ආයුබෝවන් කියලා අදත් ඔයාලව පිළිගන්නවා guys Tech Zone YouTube channel එකට. Tech Zone YouTube channel එක කියන්නේ අලුතෙන්ම ක්‍රියේට් කරපු channel එක. ඒක හින්දා ඔයාලා subscribe කරලා නැතුව ඇති. ඒක හින්දා අදම subscribe කරලා තියාගන්න. මොකද ඉස්සරහට වැදගත් වීඩියෝ ගොඩක් ගේනවා e-money video වගේ. ඒක හින්දා අදම subscribe කරලා තියාගන්න. හරි, එහෙනම් වැඩි කතා නැතුව යමු අද ගෙනාපු වීඩියෝ එකට. ඔන්න ගයිස් අද ඔයාලට ගෙනල්ලා තියෙන ගොඩක් වටින වීඩියෝ එකක්. අපි හැමෝම වගේ දන්නවනේ AliExpress ලා ගැන, එයාලා දුන්න welcome deal එක ගැන. අපි ගොඩක් කට්ටිය ඒ දවස්වල රුපියල් දෙකට බඩු ගොඩක් ගෙනාවා මේ AliExpress කියන ඇප් එකෙන්. ඒ වගේම අලුත් ඇප් එකක් ඇවිල්ලා තියෙනවා Temu කියලා. මෙයාලා අලුතෙන්ම ලොන්ච් වුණ එකක් ලංකාවට. මෙයාලා දැන් ගොඩක් ෆේමස් වෙලා තියෙන්නේ මේ ලංකාවේ. මොකද කිව්වොත් මෙයාලා ෆ්‍රී ෂිපින් දෙනවා බඩු වලට, ඒ වගේම ෆ්‍රී ගිෆ්ට් වගේ ඒවා දෙනවා. අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද මේ Temu කියන ඇප් එකෙන් අපි ෆ්‍රී අයිටම් ගෙන්නන්නේ කියලා ලංකාවටම කිසිම ගාස්තුවක් කිසිම කාඩ් එකක්වත් පේමන්ට් එකක් කරන්නේ නැතුව කොහොමද අපි අයිටම් ගෙන්නන්නේ කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. අපි එහෙනම් බලමු කොහොමද ඒ වැඩේ කරන්නේ කියලා හරියටම. ඔයාලට ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා Temu app එක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරලා ඕපන් කරාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. මේක ඔයාලට තියෙනවා Google එකෙන් සයින් අප් වෙන්න පුළුවන්, ඒ වගේම Facebook නැත්නම් email එකකින් නැත්නම් ෆෝන් නම්බර් එකකින් සයින් අප් වෙන්න පුළුවන්. ඔයාලට කැමති එකකින් සයින් අප් වෙන්න පුළුවන් මේකට. මං නම් මෙතනදී යූස් කරන්නේ Google එක. ඒකෙන් ඉක්මනට ලේසියෙන්ම කරගන්න පුළුවන් හින්දා. ඒක නිසා ඔයාලා කැමති ඔප්ෂන් එකකින් සයින් අප් වෙන්න. දැන් මම මෙතනින් Google කියන එක සිලෙක්ට් කරා. ඊට පස්සේ ඔයාලා කැමති ඇකවුන්ට් එකකින් මේක රෙජිස්ටර් වෙන්න. හරි, අපි දැන් සාර්ථකව රෙජිස්ටර් වෙලා ඉවරයි. රෙජිස්ටර් වුණාට පස්සේ මෙහෙම තමයි ඉන්ටර්ෆේස් එකක් එන්නේ. මෙතනින් බැක් වෙලා මේන් මෙනු එකට යන්න පුළුවන්. හරි, හෝම් පේජ් එක මේ විදිහට තමයි පෙන්වන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් අයිටම්ස් තියෙනවා අඩු මුදලකට. දැන් අපි බලමු කොහොමද ෆ්‍රී අයිටම් එකක් ගෙන්නන්නේ කියලා. ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඔය මැද තියෙන U button එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ එකට තමයි එන්නේ. ඒකේ win reward කියලා ඔප්ෂන් එකක් තියෙනවා, ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔය දෙවෙනියට තියෙන all items free කියන එක ඔබන්න ඕනේ අපි. හරි, දැන් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඔක්කොම අයිටම්ස් වල ප්‍රයිස් එක ඩොලර් බිංදුවයි කියලා. ඒ කියන්නේ කිසිම මුදලක් අය වෙන්නේ නෑ. ඒ වගේම ෂිපින් ෆී එකක් අය වෙන්නේ නැති හින්දා අපිට තනිකරම ෆ්‍රී මේ බඩුව ගෙන්න ගන්න පුළුවන් ලංකාවටම. දැන් මම මෙතනින් එක අයිටම් එක තෝරගෙන පික් කරගන්නවා. ඔයාලට අයිටම් දෙකක් පික් කරගන්න පුළුවන්. ඊට පස්සේ අයිටම් දෙක පික් කරගෙන කන්ෆර්ම් කියන එක දෙන්න ඕනේ. මං දැන් මෙතන සෙලෙක්ට් කරගෙන ඔහොම මොඩල් එකත් සෙලෙක්ට් කරගෙන පික් කියන එක දෙන්න ඕනේ. දැන් මං මේක පික් කරන්නේ නෑ. මං මොකද කලින් දෙකක් කරලා තියෙන්නේ පික් කරගෙන. දැන් ඒක කන්ටිනියු දෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. ඒකේ ඔටෝ ගාණක් ඇවිල්ලා ඒක කෙලින්ම අඩු වෙනවා. ඒ කියන්නේ මේ අපි ෂෙයා කරලා ඒ වගේම එහෙම එයාලා දෙනවා ටාස්ක් වගේක්. ඒක කරපුවාම ඒ මුළු ගාණ අඩු කරගන්න පුළුවන්. දැන් මම මෙතන ඩොලර් දහනවය ගාණක් ඔය බඩු දෙකට ඇවිල්ලා තිබ්බා. ඒකෙන් මං කරා ඩොලර් දාසයයි ගාණක් කපාගෙන තියෙනවා. දැන් ඉතුරු වෙලා තියෙන ඩොලර් තුනයි. ඒ ඩොලර් තුනත් අපිට කපා ගන්න පුළුවන්. දැන් මේකේ තියෙනවා invite new app users කියලා. ඒක ඔබලා ලින්ක් එකක් දෙනවා එයාලා. ඒ ලින්ක් එක ඔබලා වෙන යාළුවෙක්ට තමන්ගේ යාළුවෙක්ට හරි මොකක් හරි එක ෂෙයා කරලා එයා ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා රෙජිස්ටර් වුණා නම් ඔයාලට ඔතන මේ ගාන අඩු වෙනවා. දැන් මං ඒක එක්කෙනෙක් ඉන්වයිට් කරා නම් මට මේ ඩොලර් තුනක් කපා ගන්න පුළුවන්. ඊට පස්සේ තමයි ඔයාලට මේ අයිටම් දෙක ෆ්‍රී ගෙන්න ගන්න පුළුවන්. මේක ඇඩ්‍රස් එකක් දෙන්න තියෙනවා. ඇඩ්‍රස් එක දුන්නාම ඔයාලට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. එච්චරයි එතකොට කරන්න තියෙන්නේ. මේ වගේ පොඩි වැඩකින් ඔයාලට ෆ්‍රී අයිටම් ගෙන්න ගන්න පුළුවන් ගෙදරටම මේ ඇප් එකෙන්. මේ වගේ පොඩි වැඩක් කරලා කවුරුත් මේ වගේ අයිටම් නිකන් දෙන්නේ නෑනේ. ඒක හින්දා ඔයාලත් try කරලා බලන්න. අනිවාර්යයෙන්ම මේ විදියට හරියට කරොත් අනිවාර්යයෙන්ම ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් guys අනිවාර්යයෙන්ම ඔයාලත් මේක try කරලා බලන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ඇප් එකේ link එක. එහෙනම් guys අදට මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා.. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ලයික් එකකුත් දාන්න. ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා තියන්න. අනිවාර්යයෙන්ම රිප්ලයි එකක් දාන්න. එහෙනම් හැමෝටම සුබ දවසක් කියලා වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා..